හරි ඉතින් ඔයාලා අදත් සෙට්ලා ඉන්නවා කාලෙකින් ඔන්න Anytiplk channel එකේ මේ විදිහේ වීඩියෝ එකක් එක්ක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම චුට්ටක් පොඩි දේවල් ටිකක් කියන්නම්. මොකද ස්ටෝක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔයාලා software ගන්න යනකොට වෙනත් වෙබ්සයිට් වලට virus attack, එතකොට ransomware attack වගේ දේවල් වලටත් මුහුණ දෙන්න එන අවස්ථා නැතුවම නෙවෙයි. ඉතින් මේ වගේ රිස්ක් එකක් තියාගෙන ඔය පොඩි software applications වගේ දේවල් ගන්න ඉතින් වෙන වෙන තැන් වලට යන්න ඕනේ නැහැ. ස්ටෝක් එකට ගිහිල්ලා ලේසියෙන්ම ගන්න පුළුවන්. ෆ්‍රී වර්ෂන් උත් තියෙනවා. එහෙම නැත්නම් වලට සල්ලි දීලා ගන්න පුළුවන් ඒවත්. ඒ වගේම ගොඩක් ආරක්ෂාකාරීවත් ඒවා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව එක ක්ලික් එකකින්. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ස්ටෝ එකට අපි යන විදිහ සහ ඒකට වැඩ ටික කරගන්න ඉතින් බලමු වෙන. ඉතින් ස්ටෝ එක මෙතනත් මගේ නම් මුලින්ම තියෙනවා. එහෙම නැත්නම් වලට මෙතන Microsoft Store කියලා සර්ච් එකක් දාලා මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. මම මේ ගත්ත එකම ක්ලික් කරලා ඕපන් කරගන්නම්. ඉතින් ස්ටෝ එක ගැන කියද්දී වලට මුලින්ම කියන්න ඕනේ ස්ටෝ එක සමහරක් අයගේ වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. මොකද ස්ටෝ එකේ ටිකක් ප්‍රශ්න තියෙනවා. ඉතින් ස්ටෝ එක ගැන කතා කරනකොට මොකද සමහරක් වෙලාවට ඒක ඔයාගේ OS එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කම්පියුටර් එකේ අප්ඩේට් වගේ දේවල් ඕෆ් කරලා වගේ අන්‍ය වගේ දේවල් කරලා තියෙනවා නම් වෙන්නත් පුළුවන්. මොකක් වෙලාවට මේ ස්ටෝ එකේ සමහරක් එරර්ස් තියෙනවා. ඉතින් ඒවා අපි පොඩ්ඩක් පැත්තකින් තියලා පටන් ගමු වෙන. මුල්ම එක උඩම අපිට බලා ගන්න පුළුවන් වෙනවා top free apps කියලා. ඉතින් top free apps කියන එක අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ හැමෝම පාවිච්චි කරන හැමෝටම අත්‍යවශ්‍ය වෙන WhatsApp තමයි. මේ WhatsApp එක අපි ක්ලික් කරගෙන චුට්ටක් ඇතුළට ගියොත් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක ගන්න විදිය ගැන ඉතින් ලොකුවට කතා කරන්නත් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ get කියන එක ක්ලික් කරොත් එහෙම වලට නිකම්ම මේක download කරගන්න පුළුවන්. පොඩි වෙලාවක් යනවා. ඉතින් මම මේක ගන්න විදිය වලට පේන්නවත් අවශ්‍ය වෙන්නේ නැති නිසා මම පොඩ්ඩක් ආපස්සට යන්නම්. ඊට පස්සේ Facebook, Telegram, desktop, TikTok වගේ ඒවා ගොඩ මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් අපි Facebook එක ඇතුළට ගිහලා බලමු මේ ඔක්කොම free apps තියෙන්නේ. ඒකත් මෙතන මේ get කියන එක ක්ලික් කරොත් download කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ app ටික එහෙම තියෙනවා. ඊට පස්සේ music වගේ දේවල්, podcast, ඒ වගේ දේවල් පාවිච්චි කරන අයට Spotify download කරගන්න පුළුවන්. එතකොට Zoom, ඔයාලා හැමෝටම Zoom meetings වගේ දේවල් පාවිච්චි කරන අයට මෙතන මේ Zoom app එක මේ විදිහට ගිහිල්ලා ක්ලික් කරලා බලලා ගන්න අයට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඒකත් අර විදිහම තමයි. ලොකු දෙයක් කරන්න නැහැ. ඒක විස්තර මෙතන වැටෙනවා. මගේ මේ වෙලාවේ ලෝඩ් වෙන්නේ නැහැ. මම ඉතින් බැක් වෙනවා. ඉතින් ඊට පස්සේ තව ගොඩක් මෙතන ඇප් තියෙනවා. ඉතින් ඔයාලා Apple device use කරන එකෙන් නම් ඔයාලට පුළුවන් මෙතනින් iTunes app එකත් මේ විදිහට මේකෙන් ක්ලික් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ Photoshop Express මේක නම් free edition එකක්. එතකොට Reader, එතකොට Share It, එතකොට VLC player එක ගත්තොත් එහෙම හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ app එකක්. ඉතින් ඇත්තට ගත්තොත් එහෙම open source portable superior app එකක් විදිහට video player එකක් විදිහට videos බලන්න වලට VLC player එක පාවිච්චි කරන්න පුළුවන්. සමහර වෙලාවට ඔය රූපෙ ඉන්නේ නැති ප්‍රශ්න තියෙනවා. දැන් මගේ මෙතන මෙන්න load වෙන්නේ නැහැ. ඒලාට signal issues වගේ තියෙනකොට දැන් මේ Canva VLC Share වගේ දේවල් වල ඔයාලට icons පේන්නේ නැහැ. ඒ වගේ පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ වුණාට අපිට මේව download කරගන්න පුළුවන්. ඊට මෙතන ගත්තොත් Python තියෙනවා ඔයාලට web browsers බලා ගන්න පුළුවන්. එතකොට Messenger, PixArt ඒ වගේ app ගොඩාක් මෙතන බලා ගන්න පුළුවන් මේ top free apps කියන මාතෘකාව යටතේ. ඉතින් ගොඩක් අය මේකට එන්නේ නැහැ. ගොඩක් අය software download කරන websites ගාන ගිහිල්ලා ඔය ransomware වගේ දේවල් වලට අහු වෙනවා. ඉතින් අපි පොඩ්ඩක් බැක් වෙලා බලමු තව මොනවද අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඊට පස්සේ චුට්ටක් පහළට යනකොට මෙතන අපිට බලා ගන්න පුළුවන් top free games. ඒකත් චුට්ටක් ක්ලික් කරලා ගිහලා මම ඔයාලට පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරන්න මොන වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. දැන් මේව ආව ගාම Microsoft කනේ Solitaire මොකද්ද collection එක. අර වලට මතක ඇති Windows 7 නියම පාවිච්චි කරන කාලේ මේක අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒකත් ගන්න පුළුවන් free. ඉතින් පොඩි ගේම් නේ. ඊට පස්සේ එතන beach buggy racing එකක් හැමෝම ආසා කරපු සුපිරි ගේම් එකක්. ඉතින් beach buggy racing කියන්නේ ඒකත් තියෙනවා මෙතන ඩවුන්ලෝඩ් කරගන්න හැටි. ඒකත් ගන්න පුළුවන් මේ get දීලා free. ඉතාල පහසුවෙන්ම හරිම ඒ කියන්නේ ආරක්ෂාකාරීව ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ hill climb racing එකක් ආසාවෙන් කට්ටිය ගන්න ගේම් තමයි මේවා ෆෝන් එකේ. ඒ කාලේ අපිත් ගෙවුවා. ඉතින් WCC cricket championship එකක් තියෙනවා. World cricket championship ඒකත් උගක් අය ආසාවෙන් ප්ලේ කරන එකක්. එතකොට Candy Crush ඒ වගේ ගේම් උත් තියෙනවා. මේවා පොඩි ගේම්. ඊට පස්සේ ටික බරේවට આવොත් එimhe asphalt 8 airborne එක දිනනවා. ඒක ඇතුළට ගිහලා බලමු. ඒකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේවා ඉතින් ටිකක් heavy game. ඉතින් මේකත් අපිට ගන්න පුළුවන්.
ඉතින් මේවා ගේම් වගේ ගන්නකොට ඔයාලට මෙතන වීඩියෝස් වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ගේම් එක ගැන පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් ටයිප් කරලා දෙනවා මේ වගේ. එතකොට ෆීචර්ස් වගේ දේවල් බලා ගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මොනවද යාළුවගේ අලුත් new version එකේ තියෙන මොනවද වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ system requirement මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් system requirement එකට ගිහලා මෙන්න මේ show more කියන එක දුන්නාම මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. available in PC mobile ඒ වගේ කියලා දාලා තියෙනවා. OS එක Windows 10 මෙන්න මේ version එකකින් උඩ එකක් ඕන කියලා තමයි කියලා දෙන්නේ මෙතන නම්. RAM එක කියලා තියෙනවා 2GB ඕන කියලා. ඉතින් මේ වගේ විස්තර බලා ගන්න පුළුවන් මෙතනින්. සාමාන්‍යයෙන් ඉතින් GB 4මාරක් විතර size එකක් තියෙනවා කියලා කියනවා. ඉතින් මේක ටිකක් ලොකු ගේම් එකක් ඉඳිට ඒ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ asphalt legends තියෙනවා. ඒකත් ඒ වගේ ලොකු ගේම් එකක්. ඒව ගන්න කැමති අයට ඒකටත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඒවත් ඉතින් get කියන එක දීලා ටින් කරලා ගන්න පුළුවන්. ඒකෙත් අපි චුට්ටක් බලුවොත් එහෙම විස්තර. ඒක නම් GB 4.1ක් වගේ තියෙන්නේ. ඉතින් ඒකෙත් system requirement මෙතන බලා ගන්න පුළුවන්. DirectX version එක 11 ඕනේ කියනවා 12 හරි. එතකොට RAM එක 4ක් 8ක් තියෙනවා නම් කියලා කියනවා minimum 4ක් ඕනේ කියලා. ඊට පස්සේ CPU එක ඒ වගේ ඔක්කොම තියෙනවා. graphic processor එක වගේ දේවල්. ඊට පස්සේ හැමෝම Angry Birds, Candy Crush ඒ වගේ ගේම් ගොඩාක් මෙතන අපිට බලා ගන්න පුළුවන්. මට Modern Combat 5 එකක් තියෙනවා. ඉතින් free සාමාන්‍ය ගේම් එක අපිට ගන්න පුළුවන් කියලා කියන ඇත්තටම හොඳයි. මොකද ඇත්තටම සුපිරි ගේම් එකක්. ඉතින් මේකට මම හිතන විදිහට මට මතක විදිහට මේකට net ඕනේ. Modern Combat එකේ මුල් ගේම් නම් අපි ගේ voice over එක දේවල් පාවිච්චි කරලා ඉන්න ගේමක් දීලා. ඒත් එක සුපිරිම ගේම් එකක් විදිහට Forza Horizon 4 එකේ demo version එකක් දීලා තියෙනවා. ඉතින් මේකත් ඇත්තටම වටින සුපිරිම ගේම් එකක්. මේකේ 5 එකේ ගේම් ප්ලේ මම එකක් ගෙනාවා ඔයාලට මගේ channel එකෙත් බලපුවා ඇති මෙතන. සුපිරිම ගේම් එකක්. ඉතින් 5 එක නම් මම ෆෝන් එකේ ප්ලේ කරලා නැහැ. මේ වගේ ගේම් මෙතන ගොඩ තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි top 3 apps වලට ගියා. top 3 games වලට ගියා. ඊට පස්සේ best selling games වලට යන් චුට්ටක් බලන්න ඒකත් ක්ලික් කළා. ඉතින් ඒකට ආපස්සේ ඉතින් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා ටික බර ගේම් එකක් විදියට Forza Motorsport සුපිරිම ගේම් එකක් ඇතුළේ ඒවලasi සල්ලි ගෙවලා ගන්න තියෙන්නේ paid. මෙතන ගෙවලා ගන්න තියෙන වලට පේනවා ගන්න. ඊට පස්සේ Minecraft, Flight Simulator ඒ වගේ ගේම් ඉතින් ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. මේවා නම් paid games. ඒ ඇස් ඉතින් free ඒවත් මෙතන බලා ගන්න පුළුවන්. Among Us, Angry Bird 2 අරගෙන free games ටිකකුත් තියෙනවා. ඉතින් එතන ලොකුවට දෙයක් පෙන්නන්න නෑ ඔයාලට. ඊට පස්සේ top 8 apps මෙතන බලා ගන්න පුළුවන්. ඒකෙත් අපිට CapCut එක තියෙනවා, Photoshop තියෙනවා, Lightroom, HEVC video extensions එකක් තියෙනවා. කනම් මනම් ගාති ගොඩයි. ඒ ගොඩක් මෙතන බලා ගන්නත් පුළුවන්. screen recorders වගේ දේවල්. ඒ ගොඩක් හොඳ apps ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඒවත් මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් සාමාන්‍යයෙන් ආරක්ෂාකාරීව අපිට ගොඩක් දේවල් ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේක හොඳ platform එකක් කියලා. ඉතින් සාමාන්‍ය Windows පාවිච්චි කරන අයට ලේසියෙන් මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතන අපේ library එක මෙතන තියෙනවා. ඒක click කරගත්තොත් එහෙම අපිට පුළුවන් අපේ computer එකේ තියෙන Windows apps වල update තියනවාද, ඒවා update available ද, ඒ වගේ දේවල් දාගන්න ඕන මොනවද ඒ වගේ දේවල් අපිට තෝරලා මෙතනින් update දාගන්න පුළුවන්. දැන් උදාහරණයක් වශයෙන් මෙතන Windows Media Player එකේ ඇවිල්ලා තියෙන update එකක්, mail and calendar, එතකොට Microsoft Photos වල, එතකොට camera එකේ අය වගේ update ටික මෙතන ඇවිල්ලා තියෙනවා. අපිට ඕන ඒ ටික ටික් කරලා මේ වගේ දාගන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට අද මම ගෙනාව වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඔයාලා ඉගෙන ගන්න ඇති. ලේසියෙන්ම application එකක්, software එකක් ලේසියෙන්ම කොහොමද download කරගන්න කියලා store එකෙන්. ඉතින් ඒත් එක්කම කියන්න ඕන අලුත් එක්කෙනෙක් නම් මේ channel එකට computer hardware සම්බන්ධ videos series එකක් තියෙනවා. ඊට පස්සේ ඉස්සරහටත් එකක් එන්න තියෙනවා. ඒ වගේම gaming videos උත් හැම සතියකම ඔයාලට බලා ගන්න පුළුවන්. channel එකත් එක්ක එකතුලා ඉන්න. යට තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම video එක like කරලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් අනිවාර්යයෙන්ම comment කරන්න. එහෙනම් මම අදට සමු ගන්නවා. මම දීපොත් නිෂාන්.